මෙහෙම මට කෝල් අරගෙන වද දෙන්න එපා. ඇයි අනේ ඔයාට සිංහල තේරෙන්නේ නැත්තේ? එපා ගන්න කිව්වහම එපා මට කෝල් ගන්න. මේ චුට්ටක් එහාට එනවද? සෝරි. ඔව්. මොකක්ද කියන්නේ? මටත් දැන් හොඳටම ඇති වෙලා තියෙන්නේ. මං මේ රිලේෂන්ෂිප් එක මෙතනින් නවත්තනවා. මට ආයි කෝල් කරන්න එපා. ඔයාට මොකක් හරි ප්‍රශ්නයක්ද? ඇයි තමුසේ විසඳන්නද? මේ මගුලුත් කැඩෙන්නේ අදමනේ. මටත් ඊයේ ඕකම වුණා. ඇයි ඔයාගේ ඊයේ හීල් එක කැඩුනද? නෑ මාත් ඊයේ කකුල පැටලිලා වැටෙන්න ගියා. ඔයා පොතක් කියවනවද? ඇයි පොට්ටයිද? මං පොතක් කියවනවා කියලා ඔයාට පේන්නේ නැද්ද? ඔයා කොහොමද ඒ හරියටම කිව්වේ? අනේ සොරි, මං එහෙම හිතලා නෙවෙයි කිව්වේ. අනේ ඇත්තටම මට සමා වෙන්න. අනේ ඒකට කමක් නෑ. මට මේක දැන් හරිම පුරුදු දෙයක්. ඒක නෙවෙයි, ඔයාගේ නම මොකද්ද? මගේ නම හග්ගා. ඔයාගේ නම මොකද්ද? මම කවි. Nice to meet you. Nice to meet you. අඳුරු වලාකුළු වලින් පිරී තිබූ මගේ ජීවිතය එදා ඒ ගෑනු ළමයාගේ සුවඳින් පිරී ඉතිරී ගියා. අන්ද මට ආදරයක් දැනුණාදෝ කියා කුතුහලයක්ද පැන නැගුණා. අපි දෙන්න හැමදාම උදේ 8 වෙද්දි ඒ ලස්සන බංකුවේ හමුවීම පුරුද්දක් කරගත්තා. ඇය පැමිණ මා සමග ගත කරන ඒ විනාඩි කිහිපය මට මුළු ලෝකයක් වගේ දැනුණා. ඒත් එකපාරටම ඇය මා හමු වීමට පැමිණීම නතර වුණා. සෑම උදෑසනකම මම ඇය එනකම් මග බලාගෙන හිටියා. නමුත් ඇය කිසිම දිනක පැමිණියේ නෑ. කාවි? ඒ ඔයාද? කාවි නම් නෙමෙයි මචං. උඹ නම් මාව දන්නේ නෑ. හැබැයි මම නම් උඹලා දෙන්න හොඳට දන්නවා. උඹ අර කෙල්ල එනකන් නේද මෙතන බලන් ඉන්නේ? අනේ ඔව් මචං. උඹ ඒ කෙල්ලව දැක්කද? කිව්වට තරහ වෙන්න එපා මචං. හැබැයි ඒ කෙල්ල නම් උඹ ආයේ හම්බෙන්නේ නැති වෙයි. ඔව් නේද මචං. මං වගේ අන්ධ කොල්ලෙක් එක්ක කවුද ජීවත් වෙන්න කැමති නේද? නෑ මචං. ඒ කෙල්ල උඹට හදවතින්ම ආදරය කරා. මං ඒක මගේ මුළු ඇස් දෙකෙන්ම දැක්කා. දැන් ටික දවසකට කලින් ඒ කෙල්ල උඹව බලන් එද්දි මෙතන පාර පනිද්දි ඒ කෙල්ල බස් එකකට යට වෙලා නැති වුණා බං. මාහට ඒ ලස්සන ගෑනු ළමයා හමු වීමට පෙර සිටම අන්ධකාරය හුරු පුරුදුය. නමුත් ඇය මගේ ජීවිතයට එළියක් රැගෙන ආවා. ජීවිතයට දකින්න බැරි හදවතක් සමග ආලෙන් වෙලුණා. කෙටි කාලයක් තුළ සියල්ල අවසන් වුණා. මට හැඟුණේ එක දෙයයි. දෑස් පේන ඔබේ ආදරය කෙතරම් සුන්දර ඇතිද? මිතුර නොපමාව ආදරය කරන්න..